සුරේ කියන සුරේ කොහෙද ඉන්නේ සුරේ? නැත්නම් පේනවනේ. මම මේක වැරදි ඔයා ගිය ආත්මේ ස්වාමියා මේ මට පෙනුණා නේ. ගිය ආත්මේ සල්ලි කෝටිපතියෙක්. ඔව් මේ දැන් මේ මම මේ මේක බලය වැඩි. මේ ගිය ආත්මේ මට ඔයාගේ ස්වාමියා දැක්කා. දැන් මේ ආත්මේ මොට්ට සල්ලියක් තියෙන කෙනෙක් කියන්නේ. රජ සැප විඳින්න පුළුවන්. ඔය ටික බොන පැටිය. ඈ? එදා හිටියේ. මේක ඉක්මනට නෑ අපි දැන් මෙතන. මේක ඔයාගේ මෙතන කිරියාව මං දැක්ක හෝ ගාලා එනවා. කිරි කිරි එදා හිටියේ හොඳටම කිරි ඕන. කිරි පාටයිද? අද කිරි වෙනවා. කිරි ආවේ නැද්ද? ආවා කිරි දැන් කිරි කිරිනේ ඔය. මං එදා හිටියේ ගෙට මිස්සනේ. ගෙට මිස්සද? ගෙට මිස්සා ගේම කිරි සුදුයි. ආ ඒකනේ. පොඩක් එදා ඉන්නේ පොඩක් හොඳයි නේද? අද මං එදා ඉඳන් සම්පූර්ණ කිරි පාටයි. කිරි පාටයි. දැන් මේ සෙනඟේ බෑනේ අරයත් ඉන්නවා ඒකනේ. මං ඔයාලා ඉන්න ලස්සන මහත්තයෙක් ඉන්නවා. මේ ඔයා ගිය ආත්මේ එක්කෙනා. ගිය ආත්මේ එක්කෙනා මං ඔයාව සෙටල් කරලා දෙන්නම් එයාව ඈ. එයා සල්ලි ඕන තරම් ඔයාට දෙයි. නෑ මේ අපේ බය තියෙනවා. මට මේ සුරේ ඕනේ පැටියෝ මේ මං කෝල් එකක් දීලා මං නම නේද මට සම්ප කොලේක කොටන්න ඕනේ. මට සම්ප කොලේක මේක කොටන්න ඕනේ. කෝල් එකක් දෙන්න.